तरंग वर्ग अभी पलन दर्शन कथा कर अभी तरंग मद अभी यांत्रिक तरंग बलदी यांत्रिक तरंग माध्यक्षा तरंगे अतिवेन ये माध्य सिद्धन कैलम अभी इतना मे कैलम अतिवेन यांत्रिक तरंग अन्यायम एक गमन कर तरंगेट निश्चित दिशा भक्ति इतकोट ये माध्य अंशु कंपने माध्य अंशु चलने दिशा भक्ति तो अभी दिन तीर्य तरंग एक माध्य अंशु कंपने चलने तरंग गमन कर दिशा भट लंबक चलने इनलट पहाल तीर्य तरंग अन्यायम तरंग माध्य चलने वेन्नी तरंग गमन कर दिशा बट सामांतर गिंग बहुमत एक चलने सिद्ध होने के लिए सामांतर गिंग मैंने मेवा के संपिंडन सह विरण वेन तमय तरंगे गमन करने अरे सीलिंग की पाइच कर हम देखते हैं संपीड़न है अच्छा मेरे कोटे से विरल है अच्छा ना मैं दैलम है विद्युत चुंबक तरंग करता हम इका विनस विधि ऐड तमाह ये बात चलने यान सिद्ध कराने तब विद्युत चुंबक तरंग वाले टे चलने वेन माध्य कवचन है हर इना माध्य कवचन है कि इनके तेरु मोदा मान या माध्यम तुल विद्युत चुंबक तरंग गमन करना तमाह ओने माध्य का गमन हो द्रव वायु पदार्थ अवस्था तुने ओनेम अवस्था विद्युत चुंबक तरंग गमन करना भाई मिया चलने वेन माध्य कौन ने एक रित्तेक दीपावा माध्यक ने कि लगे रित्तेक रित्तेक दीपावा मिया गमन कर एना मैं गमन कर माध्य कवश वे ने कि लियान अरे अपी तरंग अर्थ देखने तरंग कि लगे माध्य का सिद्धू ना कैलबी मक्की पलवनी दस में तरंगण माध्य सिद्धू कैलबी मक्यना मे कैलबी मट माध्य कवश ना मे तरंग संप्रेषण वेन्नी अरे आप इसलिए तो तीर तरंग अन्यायम तरंग वेल माध्य अंशु कंपनी चलने लंबक समांतरगत चलने यह मेकअ विद्युत चुंबक तरंग माध्य ज्ञा ऐना विद्युत चुंबक तरंग मुखादी विद्युत चुंबक तरंग एक विद्युत चुंबक अरे विद्युत चुंबक तरंग अंशु कंपनी माध्य कवच ने वगेम मेक अंशु वाली संप्रेषण विनी अंशु मगिन अरे जल तरंग संप्रेषण विने का अन्नवा जल तरंग ध्वनि तरंग संवेदी विनोन ध्यान ध्वनि तरंग ध्यान ध्यान अभी कथा करना शब्द अपे कांगल संवेदी विनो अरे इतकोट जल तरंग एक संवेदी जल तरंग दकीन पुलवा जल तरंग कोचर विना चक्र अभिधान जल तरंगे की तरंगे गमन कर शक्ति अति अभिधान तरंगे अरे इतना शक्ति सुनामी वागे तरंग जल तरंग अविना चक्कर अरे सुनामी तरंग जल तरंग मैं विद्युत चुंबक तरंग की विशेषत्व विद्युत चुंबक तरंग अपीट दकीन पुलवाम परासे अपने संवेदी परासे अट मानवे मिनसुदी अभी तरंग संवेदी ने संवेदी एक तरंग विद्युत चुंबक तरंग दुष्य आलोक्य अपने पेर निशाइन दुष्य आलोक्य अरे दई बल विद्युत चुंबक तरंग हदला अरे विद्युत चुंबक तरंग मैंने मेवागे स्वरूप विद्युत
चुंबक एक विद्युत सह चुंबक क्षेत्र देखा एक लंबक पीटला तरंगे अति हरिने लंबक चुंबक क्षेत्र सह विद्युत क्षेत्र अभी धन चुंबक क्षेत्र के हर चुंबक चुंबक क्षेत्र पड़ी पंदे अभी चुंबक क्षेत्र चुंबक पटा इक आकाश बल प्रदेश चुंबक चुंबक पट आकाश बल प्रदेश अलगे चुंबक क्षेत्र के हर विद्युत क्षेत्र विद्युत क्षेत्र इतकोड़ विद्युत चुंबक तरंग विद्युत क्षेत्र सह चुंबक क्षेत्र लंबकोतम पीटला अंशक अणुकड़ता पीटल ईलट दीन विद्युत क्षेत्र याट लंबकवती मेकत्तर विंडपूल लंबक मेकत्तर तिंदपूल अंशक मेदपत्ते मोन मेपत्र तीन पुलवा चुंबक क्षेत्र इतकोड़ तरंगे हम वे गमन करद्युत क्षेत्र चुंबक क्षेत्र देखे ये दिन्नटम लंबक तरंगे गमन करें मे दिशावर एम मे दिशावर हर इतकोट हरिट मेकनिक क्षेत्र देखा कठिन लंबक पीटला ये क्षेत्र देख मेदे ये क्षेत्र देख लंबक तरंगे गमन करना मम्मी नि रतुपाट माकर पेन के विद्युत क्षेत्र पेन्ना मेहम अरे मेहम दी मे पे चुंबक क्षेत्र तीना मम्मी मे पैन लंबक चुंबक क्षेत्र कोई अरे मे दिन विद्युत क्षेत्र मे दिन चुंबक क्षेत्र दमी क्षेत्र दिखटम लंबक तरंगे गमन कर तरंगे गमन कर दिशा मे कलवाड़ पैन पे तरंगे मे तुन लंबक अरे तुनाती लंबक तुनाती तल तुनाती मेहम चुंबक विद्युत क्षेत्र चुंबक क्षेत्र मे दर लंबक मेने तरंगे दिशा अरे और थ्री डी की लगे थ्री डीरे दिशा तुनकी एक लंबक दिशा तुनकी बोलो थ्री डी की लगे थ्री डी रूप ये थ्री डी रूप दिन मे लंबक तल तुनाती अन्वे मे क्षेत्र गमन कर इतकोट तभी चुम विद्युत चुंबक तरंग तब मैंने मे आकार तरंगे दिशा मे लखन कर चुंबक क्षेत्र विद्युत क्षेत्र तीन विद्य मेहम विद्युत क्षेत्र उड़ी लाख अरे मम्मी एदल दी पड़ आनत कल एदल दी अरे विद्युत क्षेत्र उड़ अरे पेन विद्युत ये विद्युत क्षेत्र उड़ना पल्ले मुनिमे अच्छे दिन आ रूप सटा एक बलपुर वीडियो की पेन मैं गवान बहुमति दिन पूर्व मतक दिया मेक तीयने मे अक्ष लंबकोतमा इगलटतम अरे इतकोट इहेलट मे पत्ति पहालट तीन मेहता ले मत विद्युत क्षेत्र मेहमत तीन पोट चुंबक क्षेत्र तीनम इट अणिपत मे आट लंबकवतमी चुंबक क्षेत्र पतपाट पैनिंग तिना मेन मे भी तीट तीन मे पत्ल मे आट तीन मेक मे आट अरे मैंने मेक कृतम अभी विद्युत चुंबक तरंग किलकोर मेके निपाट पे चुं विद्युत क्षेत्र कतुपाट मल्ल कुल
චුම්බක ක්ෂේත්‍රය. දොර තරංගය යන්නේ හැම වෙලෙම මේ ක්ෂේත්‍ර දෙකටම එකිනෙකට ලම්බක දිශාවට තමයි ගමන් කරන්නේ. එතකොට මේ විද්‍යුත් චුම්බක තරංගයේ ළමයි තියනවා අපි දන්නවනේ තරංගයකට තියෙනවා තරංග ආයාමයක් කියලා එකක්. එතකොට මතක තියාගන්න දැන් අන්නාම තරංගය සහ තීරයත් තරංගයේ තරංග ආයාමය කියන්නේ මොකද්ද කියලා අපි දන්නවා. අන්නායම තරංගයක නම් සම්පින්දන දෙකක් අතර හෝ විරලන දෙකක් අතර දුර තමයි තරංග ආයාමය කියලා කියන්නේ. තීරයත් තරංගයක නම් මොකද්ද නිම්න දෙකක් අතර හෝ ශීර්ෂ දෙකක් අතර පරතරයට තමයි තරංග ආයාමය කියලා අපි ඉගෙන ගත්තේ. ඒක ඇඳලා පෙන්නන. හරි. එතකොට විද්‍යුත් චුම්බක තරංගයක ළමයි තරංග ආයාමයක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් විද්‍යුත් චුම්බක තරංගයක තරංග ආයාම අපිට ගන්න පුළුවන්. මේ චුම්බක ක්ෂේත්‍ර දෙකක් අතර පරතරය හෝ විද්‍යුත් ක්ෂේත්‍ර දෙකක් අතර පරතරය. චුම්බක ක්ෂේත්‍ර දෙකක් තියෙනවා එකිනෙකට අනුයාත චුම්බක ක්ෂේත්‍ර දෙක මේ පැත්තේ. එක්ක මේ පැත්තේ තියෙන මේ දෙන්නගේ පරතරය. මේ පරතරය තරංග ආයාමය කියලා ගන්න පුළුවන්. කියන්නේ ලැම්ඩා. හරි? එහෙම නැත්තම් විද්‍යුත් ක්ෂේත්‍ර දෙක අතර පරතරයටත් තරංග ආයාමය කියලා කියනවා. හරි? ඒ කියන්නේ විද්‍යුත් චුම්බක තරංගයේ තරංග ආයාම. හරි? දැන් මේ විද්‍යුත් චුම්බක තරංග ගත්තාම මේ විද්‍යුත් චුම්බක තරංග වර්ග दुश्यालोक ගැමා කිරණ එක්ස් කිරණ එතකොට රේඩියෝ තරංග ගුවන් විදුලි තරංග කියලා කියනවා නැත්නම් මයික්‍රෝවේව්ස් ක්ෂුද්‍ර තරංග හරි පාර ජම්බුළු කිරණ ජම්බුළු කිරණ කියලා කියන්නේ දම්පාට කිරණ වල ඒ කියන්නේ දෘශ්‍ය ආලෝකයේ දම්පාට පරාසය තමයි ජම්බුළු කිරණ කියලා කියන්නේ පාර ජම්බුළු කිරණ කියන කියලා කියන්නේ දම්පාට රඩිය ටිකක් උඩින් දෙන පාට ඒක අපිට පේන්නේ හරි ඒක නිසා තමයි පාර ජම්බුරු කියලා කියන්නේ. මෙන්න මේ වගේ විද්‍යුත් චුම්බක තරංග තරංග වර්ග කීපයකින් හැදිලා තියෙනවා. එතකොට තව දිනවා තාප විකිරණ. අදෝරක්ත කිරණ කියලා කියන්නේ තාපයට. හරි හීට් කියලා අපි කියන්නේ තාප විකිරණයට අපි කියන අදෝරක්ත කියන. එතකොට මේ වගේ තරංග වර්ග කීපයක් තියෙනවා. එතකොට දැන් අපි දැනගන්න ඕන ඇයි එහෙනම් දෘශ්‍ය ආලෝකය අපිට පෙනිලා ඇයි අපිට පේන්නේ නැත්තේ අනිත් කිරණ වර්ග? ඒකට හේතුවක් තියෙනවා. දෘශ්‍ය ආලෝකය අපිට ඇසට සංවේදී වෙන්නේ ළමයි ඒකට හේතුවක් තියෙනවා. දැන් අපිට කිසියම් දෙයක් සංවේදී වෙන්න නම් එක්ක ධනියක් නැත්නම් ආලෝකයක් සංවේදී වෙන්න නම් අපේ ඒ ආලෝකය දකින අවයවය තියෙනවනේ. ඒ කියන්නේ අපේ ආලෝකය දකින අවයවය මොකද්ද? ඇස. එහෙනම් ඇසට සංවේදී වෙන්න ඕන. ඇසට සංවේදී වෙන්න නම් අපේ ඇසට සංවේදී වෙන්න පුළුවන් සංඛ්‍යාත පරාසයක් තියෙනවා. ඉතින් අපි දන්නවා ඕනෑම තරංගයක තරංග ආයාමයක් තියෙනවා වගේම ඒවට ආවේනික සංඛ්‍යාතයක් තියෙනවා. ඒ කියන්නේ තප්පරයකදී එයා ඇති වෙන වාර ගණන සංඛ්‍යාත. ඒ සංඛ්‍යාතය අපේ ඇස්වලට පේනවා නම් හරි ඒ සංඛ්‍යාතය අපේ ඇස්වලට පේනවා නම් එයා දෘශ්‍ය ආලෝකේ බවට පත් වෙනවා. ඒ කියන්නේ අපිට පේනවා. හැබැයි දෘශ්‍ය ආලෝකේ නැතුව අනිත් කිරණ වර්ග, අනිත් තරංග වර්ග ඒවායේ සංඛ්‍යාතයන් වල අගයන් නිසා අපිට ඒවා පේන්නේ නැහැ. හරි? දෘශ්‍ය ආලෝකයේ සංඛ්‍යාතයේ අගය නිසා ඒ පරාසය තුල තියෙන ආලෝක කිරණ අපිට දකින්න පුළුවන්. හරි? එතකොට ඒ වගේම තමයි ළමයි අපිට කනට සංවේදී වෙන්නේ ධ්වනි තරංගනේ. එතකොට හැම ධ්වනි තරංගයක්ම අපිට ඇහෙන්නේ නැහැ. පොර පොඩි පන්තිවල ඉගෙනගෙන ඇති. පොඩිම පන්තිවල වගේ ඉගෙන ගන්න තියෙනවා. හරි?
හැම සංඛ්‍යාතයක්ම අපිට අහන්න දැන් අපි මේ පාඩමේ අගදී ඉගෙන ගන්නවා ධ්වනිය ගැන. ඒතකොට මීට අගට ඉගෙන ගන්න කලින් අපි දන්න දෙයක් කතා කරමු. ධ්වනිය කියන එකත් අපිට හැම වෙලේම ඕනෑම ධ්වනි සංඛ්‍යාත පරාසයක් අපිට අහන්නේ නැහැ. හරි? දැන් අපිට සාමාන්‍ය මිනිසාගේ ධ්වනි පරාසය අහන සව්‍ය සංඛ්‍යාත පරාසය. හරි? මොකක්ද කියද්ද? හර්ට්ස් 20 ඉඳන් හර්ට්ස් 20000 දක්වා තමයි අපේ පරාසය තියෙන්නේ. සමහර සතුන් වර්ගයේ ඉන්නවා බල්ලා වගේ සත්ෙක් ගත්තාම එයාගේ ධ්වනි පරාසය අපිට වැඩිය වැඩි. ඒ කියන්නේ 20000 හර්ට්ස් 20000 න් උඩ පරාසය එයාට ඇහෙනවා. හරි? එතකොට මේ හර්ට්ස් 20000ට උඩ පරාසය අපිට ඇහෙන්නේ නැහැ. ඒක නිසා තමයි අපිට හැම ධ්වනියක්ම ඇහෙන්නේ නැත්තේ. හැම ශබ්දයක්ම. හරි? ඒ කියන්නේ අපේ කනට සංවේදී. එතකොට 20000 න් උඩ පරාසය අපිට කනට සංවේදී නැහැ. අන්න ඒ වගේ තමයි දුෂ්‍යාලෝකයක් අපිට ඇස් වලට සංවේදී වුණාට අනිත් කිරණ වර්ග ඇසට සංවේදී නැහැ. ඒක නිසා වෙන මේ විද්‍යුත් චුම්බක තරංග අපිට දකින්න හම්බෙන්නේ දුෂ්‍යාලෝකයේ කියන එක විතරයි. අනිත් ඒවා අපිට ඇස් වලට සංවේදී නැති නිසා පේන්නේ නැහැ. හරි? ඒක බලපෑම එකට හේතුව තමයි ඒක සංඛ්‍යාතයන් වෙනස් වෙන නිසා. දැන් අපි බලමු පරිවිසයටදී මොනවද ඒවා දින සංඛ්‍යාතයන් මොනවද ඒ තරංග වර්ග කියලා. හරි? දැන් සාමාන්‍ය ළමයි මෙයාට මාධ්‍යයක් අවශ්‍ය නැහැ ගමන් කරන්න. මාධ්‍යයක් අවශ්‍ය නැහැ. එතකොට දැන් අපේ පෘථිවිය ගත්තාට පස්සේ අපේ පෘථිවිය හැදලා තියෙන්නේ මාධ්‍ය තුනකින්. ඝන ද්‍රව වායු. හැබැයි මේ ඝන ද්‍රව වායු තුන හරහාම මේ විද්‍යුත් චුම්බක තරංග ගමන් කරනවා. හරි, විද්‍යුත් චුම්බක තරංග ගමන් කරනවා. මාධ්‍යකුත් ගමන් කරනවා, මාධ්‍යයක් නැතුවත් ගමන් කරනවා. විද්‍යුත් චුම්බක තරංග. හරි, ඒකට හේතුව තමයි මෙයාගේ තියෙන විද්‍යුත් ක්ෂේත්‍රය සහ චුම්බක ක්ෂේත්‍රයක් ඉන්න තමයි හැම වෙන්නේ. දොර අපේ පෘථිවියේ තියෙනවනේ ළමයි චුම්බක ශේත්‍රය. අපේ පෘථිවියේ තියෙන චුම්බක ශේත්‍රය කොහෙන් නම් කොහට තියෙන්නේ? මේ තියෙන පෘථිවිය නම් මේ තියෙන උත්තර ද්‍රවය, දක්ෂිණ ද්‍රවය මේ තියෙන්නේ. හරි, අපේ පෘථිවියේ තියෙන චුම්බක ශේත්‍රයක් වෙන මේ වගේ චුම්බක ශේත්‍රයක් තියෙනවා. වටේට උත්තර ද්‍රවය, දක්ෂිණ ද්‍රවය, පෘථිවිය වටා චුම්බක ශේත්‍රයක් තියෙනවා. මේ චුම්බක ක්ෂේත්‍රය මගින් ස්වභාවික පෘථිවිය තියෙන චුම්බක ක්ෂේත්‍රය මගින් මේ විද්‍යුත් චුම්බක තරංග වල කිසිම බලපෑමක් කරන්න බෑ. පෘථිවිය තියෙන චුම්බක ක්ෂේත්‍රය මගින් විද්‍යුත් ක්ෂේත්‍රයට හෝ චුම්බක ක්ෂේත්‍රයට එමන්නත් විද්‍යුත් චුම්බක තරංග වලට කිසිම බලපෑමක් කළ නොහැකි. ඒ වගේම අපේ පෘථිවියේ තියෙන විද්‍යුත් ක්ෂේත්‍රයක් මගින් හරි අපි ප්‍රතිමාන ඉපදවන පුරාණ විද්‍යුත් ක්ෂේත්‍ර විදුලිය. එතකොට අපි විද්‍යුත් ක්ෂේත්‍රයක් ඇති කළත් ඒ විද්‍යුත් ක්ෂේත්‍ර වලට බැහැ මේ තරංගයේ බලපෑමක් ඇති කරන්න. එහෙනම් මතක තියාගන්න විද්‍යුත් චුම්බක තරංගයක ලක්ෂණ දෙකක් තියෙනවා ප්‍රධාන. එකක් තමයි විද්‍යුත් චුම්බක තරංගයක් සම්ප්‍රේෂණය වීමට මාධ්‍යයක් අවශ්‍ය වන්නේ නැත. අනිත් එක විද්‍යුත් චුම්බක තරංග වලට බාහිරින් දෙන චුම්බක ක්ෂේත්‍රයක් හෝ විද්‍යුත් ක්ෂේත්‍රයෙන් බලපෑමක් ඇති වෙන්නේ නැහැ කියලා. අනිත් ප්‍රධාන ලක්ෂණය තමයි දැන් මෙයාගේ වේගය ගත්තාම ළමයි විද්‍යුත් චුම්බක තරංග. විද්‍යුත් චුම්බක තරංග වර්ග කීපයක් තියෙනවා. අර මම කියපු තරංග ගැමා කියන X කියන දුෂ්‍යාලෝකයේ මයික්‍රෝවේව්ස්, මයික්‍රෝ කිරණ, ශුද්ධ තරංග, අදෝරක්ති කිරණ, පාරජම්බුල කිරණ මේ කිරණ ඔක්කොම සාමාන්‍යයෙන් තියෙන්නේ එකම වේගයක්. ඒ කියන්නේ ආලෝකයේ වේගය තමයි මේකට තියෙන්නේ. හරි, තප්පරයට ලක්ෂ 3ක මීටර්, තප්පරයට මීටර් ලක්ෂ 3ක වගේ වේගයකින් තමයි යන්නේ ආලෝකය. හරි, එතකොට අන්නේ වේගයෙන් තමයි ඒ ඔක්කොම කිරණ වලට තියෙන වේගය. හැබැයි ඒව වේගය සමාන වුණාට, හරි, වේගය සමාන වුණාට ඒවේ බලපෑම එකිනෙකට වෙනස් වෙනවා. ඒ කියන්නේ අපිට දුෂ්‍යාලෝකය අපි දන්නවා. දුෂ්‍යාලෝකය අපිට සංවේදී තමයි අපිට සාමාන්‍ය ඉරේලිය වැටුණාට අපිට ප්‍රශ්නයක් නැත. නමුත් පාරජම්බුල කිරණක් අපේ ඇඟට වැටුනොත් එක අවස්ථාවකදී ඒක වාසියකුත් වෙනවා. සමහර අවස්ථාවදී පාරජම්බුල කිරණ ශරීරයට අහිතකර වෙනවා. වාසියක් වෙන අවස්ථාව මොකද්ද? අපි පොඩ්ඩක් ඕගලන්ට දැන් පැහැදිලි කරලා තමයි අපි කියන්නේ. ඒ නිසා චුට්ටක් අපි මේ ගැන අධ්‍යයනය කරලා ඊට පස්සේ ලියගන්න. පාරජම්බුල කිරණක තියෙන වාසිය මොකද්ද? අපිට පාරජම්බුල කිරණ ඕන නැද්ද? පාරජම්බුල කිරණ යම්කිසි ප්‍රමාණයකින්
අපිට ශරීරයට වැදගත් වෙනවා එකක් තමයි පාරජම්බුල කියන අපිට ඕනේ ළමයි විටමින් D නිපදවා ගන්න. ඒක නිසා තමයි අපි කියන්නේ උදේ හිරුවේලේට නිරාවරණය වෙන එක හොඳයි කියලා විටමින් D හදාගන්න. හරි? ඒතර පාරජම්බුල කියන එක පැත්තකින් හොඳයි අවාසිය තමයි ඒක පිළිකාකාරයක් වෙන ඕනට අඩිය අපේ ඇඟේ ගැටුණොත්. එහෙනම් ඇයි එහෙම වෙන්නේ? දෘශ්‍ය ආලෝකය හොඳයි. දැන් සාමාන්‍ය ආලෝකය වැදුණාට අවුලක් නැහැ. පාරජම්බුල කියන වැදුණොත් වාසිය එක පැත්තකින් පොඩි වාසියක් තියෙන D හදනවා විටමින් D. අනිත් එක පිළිකාකාරකයි. ඒක වෙන්නේ ළමයි දෘශ්‍ය ආලෝකයේ සංඛ්‍යාතයයි පාරජම්බුල කිරණවල සංඛ්‍යාතය වෙනස් නිසා. අන්නේ සංඛ්‍යාතයන් වෙනස් වුණහම අපේ සිරුරට ඒක අහිතකර වෙනවා. හරි? සංඛ්‍යාතය තමයි මේ කිරණවල තියෙන ඔක්කොගෙම ලක්ෂණවලට පොදු ලක්ෂණවලට මූලික වෙන්නේ ඒවා සංඛ්‍යාතය.